අද වීඩියෝ එකේ අපි ඉගෙන ගමු කොමඩ් එකක සිස්ටන් ටැංකියට වතුර පිරෙන වේගය ගොඩක් මදි නම්. ඒ කියන්නේ ගොඩක් හෙමින් නම් මේ සිස්ටන් ටැංකියට වතුර පිරීම සිද්ධ වෙන්නේ. ඒ දෝෂය කොහොමද හදාගන්නේ කියලා අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් SLEC වගේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් සාමාන්‍යයෙන් සිස්ටන් ටැංකියට වතුර පිරෙන්නේ පයිප්ලයින් එකෙන්. ඉතින් පයිප්ලයින් එකේ වතුර එනවා කියලා ඔයාලා හොයාගත්තට පස්සේ පයිප්ලයින් එකේ ගැටලුවක් නැත්තම් මේ ඇන්ගල් ලෑල්ල වලත් ගැටලුවක් නැත්තම් ඊට පස්සේ ඔයාලා මේ සිස්ටන් ටැංක් එකේ කවර් එක අයින් කරලා බලන්න ඕනේ. මේ තියෙන සිස්ටන් ටැංක් එකේ ඇතුලේ තියෙන ප්ලාස්ටික් කොටස් ටික මේ බටන් දෙක ප්‍රෙස් කරාම ටැංකිය ඇතුලේ තියෙන වතුර ටික කොමඩ් එක ඇතුලට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. මේ මං අත තියන් ඉන්න වෑල් කොටස තමයි ෆ්ලොට් වෑල් එක කියලා කියන්නේ. ඉතින් මේකට තමයි පයිප්ලයින් එකෙන් එන මේ සිස්ටන් ටැංකියට එන වතුර ලයින් එක දීලා තියෙන්නේ. ඉතින් මේ නිල් පාට කොටස පහළට ගියට පස්සේ වතුර පිරීම පටන් ගන්නවා. ඒ වගේම වතුර පිරුණාට පස්සේ මේ නිල් පාට කොටස මේ විදිහට උඩට ඉස්සෙනවා. එතකොට වතුර පිරීම නවතිනවා. ඉතින් මේක තමයි ෆ්ලොට් වෑල් එකෙන් සිදුවන කාර්යය වෙන්නේ. ඉතින් වතුර ලයින් එක සම්බන්ධ කරලා තියෙන ෆ්ලොට් වෑල් එකට නම් ඒ ෆ්ලොට් වෑල් එකේ දෝෂයක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ෆ්ලොට් වෑල් එක මේ විදිහට ගලවලා අයින් කරගන්න පුළුවන්. ඊටාමත්ම පහසුවෙන් ප්ලාස්ටික් කොටස් කිහිපයක් තියෙන්නේ. ඉතින් මේක නිල් පාට කොටස මේ විදිහට ඉස්සුනාට පස්සේ වතුර පිරීම නවතිනවා. මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ වතුර පිරීම නැවත පටන් ගන්නවා. ඉතින් මේ කොටස ගලව ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆ්ලොට් වෑල් කොටස් දෙකකට නැවත ගලව ගැනීම සිදු කරගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්. ඔයාලට මම මේක සමීප රූප සටහනක් පෙන්වන්නම්. මේ විදිහට කරකැවුවට පස්සේ මේකේ ලොක් එක ඉවත් වෙලා මේ විදිහට ගැලවෙනවා. ඉතින් මම ඔයාලට පෙන්වන්නම් මෙන්න මේ චූටි සිදුරෙන් තමයි වතුර පැමිණීම සිද්ධ වෙන්නේ. ඒ වගේම මේ සිදුර වැසීම සහ ඕපන් වීම සිද්ධ වෙන්නේ මෙන්න මේ රබර් වොෂර් එකෙන්. අර මං කියුණා නිල් පාට කොටස උඩට පල්ලෙහාට යනකොට තමයි අර සිදුර හරහා එන වතුර ප්‍රමාණය සිස්ටන් ටැංකිය ඇතුළට පිරීම සහ වැසීම සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ වතුර පිරෙන මෙන්න මේ චූටි සිදුර හරහා. ඉතින් මේ චූටි සිදුරේ මඩ හරි රොඩු හරි හිර වෙලා තිබුණොත් සිස්ටන් ටැංකියේ වතුර පිරීම ගොඩක් ප්‍රමාද වෙන්න පුළුවන් සහ පිරෙන්නේ නැතිවීමට ලක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කොටස් ටික හොඳට පිරිසිදු කරලා බ්‍රෂ් එකකින් හොඳට හොදලා මේක නැවත ඔයාලට ඉන්ස්ටෝල් කරලා බලන්න පුළුවන් දෝෂය හරි ගිහිල්ලා තියෙනවද කියලා. මෙන්න මේ කොටු සහිත සිදුරු වලින් තමයි සිස්ටන් ටැංකියට වතුර පැමිණීම සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට මේ කොටස ගලවගෙන හොඳට පිරිසිදු කරන්න පුළුවන්. මේ කොටස ගලව ගන්න නම් ඔයාලා මෙන්න මේ ඇන්ගල් වෑල් එක වහන්න ඕනේ. ඒ කියන්නේ සිස්ටන් ටැංකියට වතුර ලබා දීලා තියෙන ඇන්ගල් වෑල් එක වහන්න ඕනේ. වැහුවට පස්සේ ඔයාලට කොමඩ් එක යටින්, ඒ කියන්නේ සිස්ටන් ටැංක යටින් ඔයාලට බලා ගන්න පුළුවන් අනෙක් හෝස් කෙලවර සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මේ ෆ්ලොට් වෑල්. ඊට පස්සේ ඔයාලට අතින් ගලවන්න අපහසු වෙන අඩුවක් හෝ ආධාරයෙන් මේ ප්ලාස්ටික් නට් එක ඔයාලට ගලවලා අයින් කරගත්තට පස්සේ සිස්ටන් ටැංක ඇතුලේ තියෙන ෆ්ලොට් වෑල් කොටස වලට ගලවලා මේ විදිහට අයින් කරගන්න පුළුවන්. මේ නට් එක තියෙන්නේ සිස්ටන් ටැංක එකේ යට. ඉතින් ඒකින්ද ඔයාලට චුට්ටක් පාත් වෙලා බලන්න වෙනවා ටෝච් එකක් එහෙම ගහලා මේ ප්ලාස්ටික් නට් එක කොහෙද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පිරිසිදු කරාට පස්සේ නැවත මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා කියපු දේ පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් channel එකට අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක තවත් යාළුවෙකුට බලන්න share කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. කිසියම් ගැටලුවක් තියෙනවා නම් පහතින් comment section එකේ comment එකක් විදිහට පළ කරන්න. අපි කැමතියි ඒකට උත්තර දෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරනවා මේ වගේ වටිනා වීඩියෝස් බලන්න නම් SLEC YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්නතුරු ඔයාලා සියලුම දෙනාට සුබ දවසක්.